ආයිබෝවන් Motherboard with ishu channel එකත් එක්ක තුන ඔයාලා වදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම සූදානම් වෙන්නේ ඔයාලට birthday cake එකක් cover කරගන්න අවශ්‍ය fondant icing කොහොමද ලේසියෙන්ම හදාගන්නේ කියලා දෙන්න. මේ විදිහට හොඳට soft වෙන්න අපි බලමු කොහොමද ලේසියෙන්ම fondant icing එක ගෙදරදීම හදාගන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මගේ channel එකෙන් මේ වගේ videos විතරක් නෙමෙයි මම ගෙතුම් මත්කම් නිර්මාණ cooking videos cake videos වගේ ගොඩාක් videos බලා ගන්න පුළුවන්. ඔයාලට මේ විදිහට playlist එකට ගියාම ඒවා වෙන වෙනම මාතෘකා යටතේ වර්ග කරලා තියෙනවා. ඒ නිසා ලේසියෙන්ම හොයා ගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් විතරක් මාව subscribe කරන්න. ඒ වගේම අලුත් video එකක් දාපු ගමන් ගෙන්න ගන්න ඉස්සරහ තියෙන bell icon එකත් click කරන්න. ඉතින් අපි බලමු මොනවද ඕන කරන දේවල් කියලා. මම මෙතන icing sugar අරගෙන තියෙනවා. gram 1200ක් විතර මම ටිකක් අද වැඩිපුර හදාගන්න තමයි යන්නේ. icing sugar ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට අරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම මෙතන gelatin අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට මේස හැන්ද හෝ තේ හැන්ද පාවිච්චි කරන්න පුළුවන්. මේවා හදාගන්න කැමති හැන්දක් භාවිතා කරන්න. ඒ වගේම මම මෙතන glycerin අරගෙන තියෙනවා. ඒ වගේම liquid glucose එක අරගෙන තියෙනවා. අපි බලමු හදාගනිද්දී කොපමණ ප්‍රමාණ වලින් මේක පාවිච්චි කරන්න ඕනද කියලා. ඉතින් මම මුලින්ම මගේ icing sugar ටික මේ විදියට හොඳට හලා ගන්නවා. මොකද කැට තියෙන නිසා. ඉතින් මේ විදියට හලා ගත්තම අපිට හොඳට fondant එක හදා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ඔයා හදන්න කලින් icing sugar ටික මේ විදියට හොඳට හලා ගන්න. ඉතින් දැන් ඔයා ඩබල් බොයිල් කරන්න පුළුවන් භාජනයක් කරගන්න මේ විදියට. ඉතින් ඒ වගේම ඔයා වතුර අරගන්න ඕනේ. මම අද මේස හැන්ද තමයි පාවිච්චි කරන්නේ. මම මේස හැන්දෙන් දෙකක් ජෙලටින් දාගන්නවා. ඒ නිසා මම වතුර හැඳි 9ක් දාගන්නවා. ඉතින් එක හැන්දක් දාගන්නව නම් වතුර හැඳි 4මාරක් දාගන්න. ඉතින් ඊට පස්සේ ජෙලටින් ටික මෙන්න මේ විදියට දාගන්න තනින් තැනට ඉහිලා වැටෙන විදියට. ඉතින් අනිවාර්යයෙන්ම ඇල් වතුර පාවිච්චි කරන්න. උණු වතුර පාවිච්චි කරන්න එපා. ජෙලටින් ටික හොඳට දිය වෙන්නේ ඇල් වතුර තමයි. මේ විදිහට මම මේස හැඳි දෙකක් පාවිච්චි කරන නිසා වතුර මේස හැඳි 9ක් දාගත්තා. ඔයා එක හැන්දක් පාවිච්චි කරනවා නම් වතුර මේස හැඳි 4මාරක් තමයි දාගන්න ඕනේ. ඉතින් ඔයාලට මේස හැඳ වෙනුවට තේ හැඳ උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයා ජෙලටින් දාගන්න හැන්දෙම තමයි වතුරත් දාගන්න ඕනේ. ඒක තමයි මෙතන ඔයා දැනගන්න ඕනේ. ඔයාලට ඕනම හැන්දක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදියට මේක හොඳට දිය කරගන්න. ඉතින් මේ විදිහට දිය කරගෙන මේ වගේ තවත් භාජනයක් කරගන්න. අරගෙන ඔයාලට පුළුවන් ඒකට හොඳට නටන උණු වතුර දාගන්න. මේ විදිහට. ඊට පස්සේ ඔයා ජෙලටින් දිය කරගත්ත භාජනය මේ විදිහට අර වතුර දාගත්ත භාජනය ඇතුලෙන් තියාගන්න. තියාගෙන මේ විදිහට හැන්ඩල් එකකින් අල්ලගන්න. අල්ලගෙන ඔයාලට පුළුවන් මේ ටික හොඳට රත් කරගන්න. ඉතින් මේ විදිහට රත් කරගත්ත ජෙලටින් ටික මේ විදිහට භාජනයකට දාගන්න. ඔයාලට icing හදාගන්න fondant එක හදාගන්න පුළුවන් තරමේ භාජනයකට. ඊට පස්සේ මම මේ විදියට liquid glucose අරගන්නවා. ඉතින් අපි gelatin ගත්ත හැන්දෙම තමයි ඒකත් ගන්න ඕනේ. gelatin හැන්ද දෙකක් ගත්ත නම් liquid glucose උත් හැන්ද දෙකක් කරගන්න. එක හැන්දකින් හදාගන්නව නම් liquid glucose උත් එක හැන්දක් දාගත්තම ප්‍රමාණවත්. අද මම හැන්ද දෙකක් දාගන්නවා. ඉතින් ඒ විදියටම ඒ ප්‍රමාණයම ඔයා glycerin උත් දාගන්න ඕනේ. හැන්දි දෙකක්. ඉතින් එකම හැන්ද තමයි පාවිච්චි කරන්න ඕනේ. මගේ ගාව හැන්දි දෙකක් තිබිච්ච නිසා මම ඒ විදියට අරගත්තා. නමුත් එකම ප්‍රමාණය තමයි දාගත්තේ. ඉතින් ඊට පස්සේ ඒ ටික හොඳට මේ විදියට දිය කරගන්න. උණුවෙන් ඔයාගේ ජෙලටින් ඩබල් බොයිල් කරගත්ත ජෙලටින් එක උණුවෙන්ම තියාගන්න ඕනේ. ඉතින් ඒ විදිහට තියාගෙන හොඳට දිය කරගෙන මේකේ රස්නේ ගතිය තියෙද්දිම ඔයා මේ විදියට icing sugar ටික ටික දාගන්න. ටික ටික දාගෙන ඔයා ගෑරුප්පුවකින් මේ විදියට හොඳට කවලම් කරන්න ඕනේ. ඉතින් එකපාර icing sugar ටික දාගන්න එපා. මේ විදිහට ටිකින් ටික දාගෙන කවලම් කරන්න. ඉතින් මේ විදිහට ටිකින් ටික දාගෙන කවලම් කරගෙන යද්දී ඔයාලට තේරෙනවා මේකේ පදම. එහෙම නැතුව icing sugar මෙච්චර ප්‍රමාණයක් දානවා කියලා එහෙම කියන්න බෑ. එහෙම කිව්වම තමයි ඔයාලට මේක වරදින්නේ. ඔයාගේ අතේ පදම දැනගන්න ඕනේ, හදාගෙන බලන්න ඕනේ. ඉතින් දල වශයෙන් යන ප්‍රමාණය මම ඔයාලට කියන්නම්. ඉතින් මේ විදියට ගෑරුප්පුවෙන් ඔයා ටික ටික දාගෙන කවලම් කරගන්න. ඔයාගේ අතට තද ගතියක් දැනෙනකම්ම ඔයාලට පුළුවන් මේක ගෑරුප්පුවෙන් අනා ගන්න.
ඉතින් මොකද අයිසින් ප්‍රමාණය දවසේ කාලගුණික තත්වය මත වෙනස් වෙනවා. වැහි දවසට, වහින දවසට, ඒ වගේම රස්නේ දවසට අපි දාගන්න අයිසින් සුගර් ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තද ගතියක් ආවට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට අතින් අනා ගන්න. ඉතින් ඔයාගේ මේකේ තියෙන තෙත ගතිය නැති වෙනකන් අයිසින් සුගර් තදා මේ විදිහට අතින් අනා ගන්න. ඉතින් මේ විදිහට බෝලයක් වගේ එනකම්ම ඔයා මේක අනා ගන්න ඕනේ. ඉතින් මේ වෙද්දි මට අයිසින් සුගර් ග්‍රෑම් 1200ක් විතර පාවිච්චි කරන්න උනා. ඉතින් ඔයාට ඒක වෙනස් වෙන්න පුළුවන්. මම කලින් කිව්වා වගේම ඉතින් මෙන්න මේ විදියට අතේ නොයලෙන පදමට ඔයා හදාගන්න. ඒක තමයි පදම. ඒ වගේම හොඳට සොෆ්ට් තියෙන්න ඕනේ. ඉතින් ඔයාට මේක මේ අවස්ථාවේ වුණත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි වඩාත් සුදුසු වෙන්නේ පැය 6ක් විතර කල් තියාගෙන පාවිච්චි කරනවා නම් තමයි. ඉතින් ඔයාට පුළුවන් රැපින් පේපර් එකකින් ඔතලා කාමර උෂ්ණත්වයේ තියාගන්න. හැබැයි ෆ්‍රිජ් එකේ නම් දාන්න එපා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදියට ෆොන්ඩන්ට් මැට් එකකට අයිසින් ටිකක් දාලා ඔයාට පුළුවන් මේක පාවිච්චි කරන්න. ඉතින් ඊට කලින් පාවිච්චි කරන ප්‍රමාණය විතරක් වෙන් කරගෙන ඔයාට පුළුවන් ඒක මේ විදිහට හොඳට අනාගෙන අයිසින් සුගර් පොඩ්ඩක් දාලා අනාගෙන කලර් මික්ස් කරගන්න. ඉතින් ඒ විදිහට මික්ස් කරගෙන මැට් එකට තියලා තුනී කරලා ඔයාට පුළුවන් මෙන්න මේ වගේ ලස්සනට කේක් කවර් කරගන්න, කප් කේක්ස් කවර් කරගන්න. ඒ වගේම ලස්සන ඔයාට කැමති ඕනම නිර්මාණයක් කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට තුනී කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ෆොන්ඩන්ට් අයිසින් එක පාවිච්චි කරලා ඔයාට පුළුවන් ගෙදරදීම දැන් ඔයාගේ බබාගේ බර්ත්ඩේ කේක් එක ලස්සනට හැඩ කරගන්න. ඉතින් මේ වගේ වීඩියෝස් මම ගොඩක් කරලා තියෙනවා. කොහොමද ෆොන්ඩන්ට් අයිසින් පාවිච්චි කරලා කේක් නිර්මාණයක් කරගන්නේ කියලා. ඒ වගේ link description box එකට දාන්න. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. මම ඉෂු.